ආයුබෝවන් අද අපි කතා කරන්න යන්නේ ඇටොමික් හැබිට්ස් පුතේ 3 වෙනි පරිච්ඡේදය ගැන. අපි හැමෝම පුරුදු වෙනස් කරගන්න හදනවානේ. ඔව්. හැබැයි ඉතින් ඒකෙත් කලින් මේ පුරුදු කියන ඒවා මුලින්ම හැදෙන්නේ කොහොමද කියලා තේරුම් ගන්න එක වැදගත් නේද? අනිවාර්යයෙන් මේක තමයි පදනම. ඒකනේ. ඒ හින්දායි අපි මේ කතාව පටන් ගන්නෙත් ටිකක් පරණ කතාවකින්. අවුරුදු 100කටත් එහායින්. අර තොන්ඩයික්ගේ පරීක්ෂණේ නේද? හරියටම හරි. 1898 දී එඩ්වඩ් තොන්ඩයික් කරපු අර පූසන්ගේ පරීක්ෂණය. ඔව් මට මතකයි ප්‍රහේලිකා පෙට්ටියක දාලා. ඔව් පූසන්ව දාලා අර ලීවරයක් ඇද්දාම දොර ඇරෙන විදිහට හදලා තිබුණේ. එළියට ආවම කැම ලැබෙනවා. හරි. මුලදී ඉතින් සත්තු ටිකක් අන්දමන්ද වෙලා ඉන්නේ නැති නේද? ඔව් අනේ. මුලදී තෙල් අහමෝ මේවා ඇදිනවා තල්ලු කරනවා අහම්බු විදිහට. ඒත් ටික දවසකින්. අර ලීවරේ ඇදිමයි කැම ලැබෙන එකයි අතර සම්බන්ධය තේරුම් ගන්න ඕන. ඒක තමයි. ඊට පස්සේ හරිම ඉක්මනට පෙට්ටියෙන් එළියට එන්න පුරුදු වෙනවා. ඉතින් තොන්ඩයික් දැක්ක දෙයක් තමයි සතුටුදායක ප්‍රතිඵල දෙන දේවල් ආයෙත් කරන්න පෙළඹෙනවා. හරි. අමිහිරි ඒවා මං අරිනවා. ඔව් මේක තමයි ඉතින් පුරුදු හැදෙන විදිහ ගැන මුල්ම අදහසක්. ඔව් තොන්ඩයික්ගේ වැඩේ ඇත්තටම හරි වැදගත්. මිනිස් පුරුදු හැදෙන විදිහ ගැන හොන්න පදනමක් ඒක. සරලවම කිව්වොත්. අර පුරුද්දක් කියන්නේ ස්වයංක්‍රීය වෙන කල්ම ආයෙත් කරපු දෙයක්. ඒ කියන්නේ මොලේ ඒක ඉබේම කරන තත්ත්වයටපත් වෙනවා. හරියටම හරි. මොලේ අලුත් දෙයකට මුණ දෙද්දි මුලින්ම ඉතින් අත්හදා බලනවනේ. එක එක විදිහට කරලා බලනවා. ඔව්. අහම්බෙන් වගේ මොකක් හරි ක්‍රියාවකින් ත්‍යාගයක් හම්බුනොත්. ඒ කියන්නේ දැන් හිතේ තියෙන කනස්සල්ලක් අඩු වෙන එක, එහෙම නැත්නම් විඩාවක් නිවෙන එක වගේ දෙයක්. එතකොට මොලේ අර ත්‍යාගයට කරින් වෙච්ච දේ, ඒ කියන්නේ අර ක්‍රියාව මතක තියාගන්නවා. හරි. ඊළඟ සැරයාවගේ වෙලාවක එක කරන්න හිතනවා. ඒක තමයි. පුරුදු ටික ටික කාවැදෙද්දි මොලේ වැඩ කරන විදිහත් වෙනස් වෙනවා. ක්‍රියාකාරීත්වයට අඩු වෙනවා. අඩු වෙනවා. ඒ කොහොමද? ඒ කියන්නේ මොලේ අර පුරුද්ද පටන් ගන්න උදව් වෙන ඉඟි තියෙනවනේ. අන්න ඒවට විතරක් අවධානය දෙනවා. අනිත් දේවල් අර අමතක කරලා දානවා වගේ. ෆිල්ටර් කරනවා වගේ. ඔව් හරියටම හරි. අර අත්තදා බැලීම් වැරදීම් එහෙම නවත්තලා කෙටි පාරවල් හදා ගන්නවා. මේක වුණත් මේක කරන්න වගේ. මෙන්ටල් ෂෝට්කට්ස් කියන්නේ ඒවටද? ඔව්. ඉතින් පුරුදු කියන්නේ අත්දැකීම් වලින් ඉගෙනගත්ත මානසික කෙටි පාරවල්. මේකෙන් අපේ මොළයට තියෙන බර අඩු වෙනවා, ශක්තිය ඉතුරු වෙනවා. ඒක නම් ඇත්ත. උදේට දත් මදින එක ගැන අපි හිතන්නේ නැහනේ. ඒකනේ. ඒක පුරුද්ද. ඒ වෙලාව වෙන දෙයක් ගැන හිතන්න පුළුවන්. ඉතින් සමහරු හිතනවා පුරුදු ජීවිතේ නීරස් කරනවා කියලා. එහෙනම් මතයක් තියෙනව නේද? ඔව්. ඒත් ඇත්තටම පුරුදු නිදහස සීමා කරන්නේ නැහැ. ඒවා නිදහස හදනවා. හොඳ පුරුදු නැති අයට තමයි නිදහස අඩුම. ඒකනේ හිතන්න දෙයක්. එතකොට මේ පුරුදු හැදින ක්‍රියාවලිය තවත් සරල කරන්න අර පියවර 4කට කඩනවා කියලාත් කියනවනේ. ඔව්. ඒක තමයි හැබිට් ලූප් එක. පුරුදු වලල්ල. හරි. ඒ පියවර 4 මොනවද? ඉංගිය, ඉංගිය, Q, ආශාව, ප්‍රතිචාරය සහ ත්‍යාගය. ඔව්. අපි පොඩ්ඩක් ඒ එකිනෙක කතා කරමුද? පළවෙනි එක ඉංගිය. ඒ කියන්නේ මොලේට සිග්නල් එක දෙන එකද? හරි. හැසිරීමක් පටන් ගන්න කියලා දෙන සංඥාව. මොකක් හරි ත්‍යාගයක් ඉස්සරහට යනවා කියලා අඟවන දෙයක්. උදාහරණයක් විදියට අර ෆෝන් එකේ නොටිෆිකේෂන්ස් අද්ද වගේ. ඔව් ඒක හොඳ උදාහරණයක්. එතකොට දෙවෙනි එක ආශාව. මේක තමයි ඇත්තකම අර ඩ්‍රයිව් එක. පෙළඹවීම. ඔව් අභිප්‍රේරණ බලවේගය. හැබැයි වැදගත්ම දේ පුතේ කියන විදියක අපිට ඕන වෙන්නේ පුරුද්දම නෙවෙයි. එහෙනම් ඒකෙන් ලැබෙන අර තත්වයේ වෙනස, ස්ටේට් චේන්ජ් එක. ඒ කියන්නේ සිගරට් එකක් බොන කෙනාට ඕන සිගරට් එකම නෙවෙයි. ඒකෙන් ලැබෙන අර සහනදායක හැඟීම. හරියටම හරි. ඒක තමයි ආශාව කියන්නේ. ඒ ප්‍රතිඵලයට තියෙන කැමැත්ත. ඒක වැදගත්. එතකොට තුන්වෙනියට ප්‍රතිචාරය. ඒ කියන්නේ අපි ඇත්තටම කරන දේ. ඒ පුරුද්ද. සිතුවිල්ලක් වෙන්නත් පුළුවන්, ක්‍රියාවක් වෙන්නත් පුළුවන්. ඒක රඳා පවතින්නේ මොනවා මතද? අර ආශාව කොච්චර ප්‍රබලද කියන එකයි, අනිත් එක ඒ දේ කරන්න කොච්චර ලේසිද කියන එකයි. හරි. ලේසි නම් කරනෝ වැඩිය. ඔව්. අවසානයේ ත්‍යාගය, රිවෝඩ් එක. මේක තමයි ඉතින් අන්තිම ඉලක්කය. ආශාව තෘප්තිමත් කරන එක. ඔව්. ඒ වගේම මේ සයිකල් එක ආයෙත් කරන්න වටිනව කියලා මොලේට උගන්වන්නෙත් ත්‍යාගයෙන්. හරි. එතකොට මේ හතරම එකට බැඳිලා තියෙන්නේ ඉංගිය, ආශාව, ප්‍රතිචාරය, ත්‍යාගය, ආයෙත් ඉංගිය.
චක්‍රයක් වගේ. ඔව් ඒක තමයි පුරුදු වලල්ල කියන ස්නායු විද්‍යාත්මක ප්‍රතිපෝෂණ වලල්ල නිරන්තරයෙන් අති මොලේ වැඩ කරනවා. මේක තව විදිහට බෙදන්නත් පුළුවන් කියනෝ නේද? ගැටලු අවධියයි විසඳුම් අවධියයි කියලා. ඔව්. ඉංගියයි ආශාවයි තමයි ගැටලු අවධිය. අපිට මොකක් හරි අඩුවක් ඕනකමක් දැනෙන තැන. ප්‍රතිචාරයයි ත්‍යාගයයි තමයි විසඳුම් අවධිය. අපි ඒකට ක්‍රියා කරලා අර අඩුව පිරිමහගෙන තෘප්තියක් ලබන තැන. ඒ කියන්නේ හැම හැසිරීමක්ම මොකක් හරි ප්‍රශ්නයක් විසඳන්න කරන දෙයක්. අර නීති 4කට හරියටම හරි. හැසිරීම් වෙනස් කිරීමේ නීති 4. 4 laws of behavior change. මේකෙන් පුළුවන් හොඳ පුරුදු හදාගන්නත් නරක ඒවා නීති කරන්නත්. හරි. අපි බලමු හොඳ පුරුදු හදාගන්න තියෙන නීති 4. පළවෙනි එක. ඉංගිය. ඒ පැහැදිලි කරන්න. Make it obvious. ඒ කියන්නේ පුරුද්ද පටන් ගන්න ඉංගිය ලේසියෙන් පේන මතක් වෙන දෙයක් කරන්න ඕන. හරි. දෙවෙනි එක. දෙවෙනි එක ආශාව. ඒ ආකර්ෂණීය කරන්න. Make it attractive. ඒ පුරුද්ද කරන්න හිතන විදිහට ඒකේ ආශාව වැඩි කරන්න ඕන. තුන්වෙනි එක. තුන්වෙනි එක. ප්‍රතිචාරය. ඒ පහසු කරන්න. Make it easy. අර කිව්ව වගේ පුළුවන් තරම් ලේසියෙන් කරන්න පුළුවන් විදිහට සකස් කරන්න ඕන. අවසාන එක. හතරවෙනි එක. ත්‍යාගය. ඒ තෘප්තිමත් කරන්න. Make it satisfying. ඒක කරාට පස්සේ ක්ෂණික සතුටක් තෘප්තියක් ලැබෙන්න සලස්වන්න ඕන. නියමයි. එතකොට නරක පුරුද්දක් නවත්තන්න. Make it unattractive. ප්‍රතිචාරය අපහසු කරන්න. Make it difficult. ත්‍යාගය අතෘප්තිකර කරන්න. Make it unsatisfying. හරිම ප්‍රායෝගිකයි වගේ. ඔව් මේ නීති 4 ඇත්තටම හරිම ප්‍රබලයි. ඕනම හැසිරීමක් විශ්ලේෂණය කරන්න වෙනස් කරන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. අර මම ඇයි මේක දිගටම කරන්නේ නැත්තේ? හරි ඇයි මට මේ නරක පුරුද්ද නවත්ත ගන්න බැරි වගේ ප්‍රශ්නවලට උත්තර මේ නීති 4 ඇතුලේ තියෙනවා. ඒක ඇත්ත. තමන්ගේම පුරුදු දිහා මේ විදිහට බලන්න පුළුවන් එතකොට. ඔව් විශ්ලේෂණය කරන්න ලේසි. එසේනම් අද අපි මේ කතාබහෙන් ඉගෙන ගත්තේ පුරුදු කියන්නේ නිකම් සිද්ධි නෙවෙයි. ඒවා අපේ මොලේ ගැටලු විසඳන්න හදාගත්ත ස්වයංක්‍රීය පද්ධති වගේ. ඔව්. ඒ වගේ මේ පද්ධතිය අර ඉංගිය, ආශාව, ප්‍රතිචාරය, ත්‍යාගය කියන වලල්ල හරහා වැඩ කරන බවත්. ඒ වගේම හැසිරීම් වෙනස් කිරීමේ නීති 4 පාවිච්චි කරලා අපිට ඒක පාලනය කරන්න අපිට ඕන විදිහට හසුරවන්න පුළුවන් කියන එකත්. හරියටම හරි. මේක තේරුම් ගත්තම පුරුදු දිහා බලන විදිය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා වගේ. ඔව් අවසාන වශයෙන් පොඩ්ඩක් හිතන්න දෙයක් තියෙනවා. අපි කියවනේ පුරුදු වලින් අපේ තීරණ ගැනීම ස්වයංක්‍රීය වෙලා මානසික ශක්තිය ඉතුරු වෙනවා කියලා. එහෙම නෝ. හිතන්නකෝ අපේ දවසේ තියෙන මූලිකම දේවල්. උදේ නැගිටින එක, කන බොන එක, වැඩට යන එක මේ ඔක්කොම හොඳට හිතලා හදාගත්ත පුරුදු බවට පත් කරගත්තොත් ඒ කියන්නේ ඒවට ලොකු මානසික ශක්තියක් වැය කරන්නේ නැතුව ඉබේම වෙන තත්ත්වයකටපත් වුණොත්. ඔව්. එහෙම ඉතුරු වෙන මානසික ශක්තියෙන්, ඒ අවධානයෙන් අපිට තවත් මොන වගේ ඉහළ මට්ටමේ හිතන දේවල් වලට, නිර්මාණශීලී වැඩවලට, එහෙම නැත්නම් නිකම්ම ජීවිතේ තව ටිකක් විඳින්න මොන වගේ ඉඩක් ඇරේවිද?